සුබ දවසක් හැමෝටම. පැකේජ් එකක් ගෙනාවා ආයෙම. මේ තියෙන්නේ වයලට් ලව් මල් ඉතාමත් ආසන්න නිරෝගී පැළයක්. ඊළඟට මේක ප්‍රින්සස් අමාලියා පැළයක්. ඊළඟට මෙතන තියෙනවා මනි ෆ්ලෑෂ්. මේ තියෙන්නේ වටිනා වර්ගයක් වන ලිවියම් රූබි. මේ පැකේජ් එක ගන්න කෙනෙකුට මේක අලුත් වටින වර්ගයක් නිසා මම මේ කප් එක පිටින් එවන්නත් පුළුවන් මට. ඊළඟට මේක බ්ලැක් ලව් එක. ඒකත් පොඩි පැළයක් නෙමෙයි. ඔයාලට පේනවා ඇති. ඔන්න දැන් බලා ගන්න. මෙන්න මේ වගේ පැළයක්. ඊළඟට පිරානා මල් ආසන්නම පැළයක්. ඊළඟට ඔයාලට දෙනවා සෆාරි පැළයකුත් ඒ පැකේජ් එකට. මේකත් කප් එක පිටින්ම එවන්න පුළුවන්. ඊළඟට මේක ඇන්තනීසියා බ්‍රවුන් පැළයක්. ඉතින් මෙතන සම්පූර්ණ පැළ 8ක් තියෙනවා. මේ අටම ඔයාලට දෙන්න පුළුවන් 4550කට. වටිනා වර්ග ඇතුළත් වාසිම පැකේජ් එකක්. ඇන්තනීසියා බ්‍රවුන් තියෙනවා, සෆාරි පැළයක් තියෙනවා, ලිවියම් රූබි තියෙනවා, මනි ෆ්ලෑෂ්, ඒ වගේම ප්‍රින්සස් අමාලියා, මෙයා බ්ලැක් ලව්, පිරානෝ, වයලට් ලව්. වයලට් ලව් ගහෙත් බලන්න හොඳටම පිරිපුන්ව තියෙනවා කොළ 6යි කොළ 8ක් එක්ක දැල්ලකුත් එනවා තව. මල් ඉතාම ආසන්න පැළයක්. ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් 077 592 41 02 WhatsApp නම්බරේට මැසේජ් එකක් දාලා පැකේජ් එක වෙන් කරගන්න පුළුවන්. ගිහින් එන්නම් හැමෝටම තෙරුවන් සරණයි.